හොඳයි යාළුවනේ ඔයාලට සුබම සුබ දවසක් කියලා මම BS Tech Show YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ app එකක් භාවිතයෙන් tax ගන්න විදිය. මම කලින් වීඩියෝ එකක් ගෙනාවා ඒකත් app එකක් භාවිතයෙන්. හැබැයි අපි ඒ වීඩියෝ එකේ tax ගත්තේ ඒ app එකෙන් දෙන tax. ඒ කියන්නේ කවුරුවත් වීඩියෝ එකකට දාලා දෙන tax නෙමෙයි. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ දැන් හිතන්නකෝ දැන් ඔයා වීඩියෝ එකක title එකක් දානවා how to make a YouTube channel. දැන් ඒ title එකෙන් තවත් වීඩියෝ සදරන තවත් ගොඩක් කට්ටිය ලෝකෙන් ගද්දි ගොඩක් හොඳ views එකෙන් subscriber වෙලා තියෙන වීඩියෝස් වල ටැක්ස් තියෙනවා. මම කියලා දෙන්න යන්නේ අන්න ඒවා ගන්න විදිය. මේක අපිට කම්පියුටර් එකකින් උත් කරන්න පුළුවන්. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ෆෝන් එකකින් මේ වැඩේ කරන විදිය. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ. දැන් මම මගේ YouTube app එක මම මෙන්න ඉතින් open කරගන්නවා. මම මේ tax ගන්න යන්නේ මෙන්න මේ app එකේ. මේ තියෙන්නේ tax for videos. මේ අපේ වැඩේට මෙන්න මේ app තුනම අවශ්‍ය වෙනවා. මෙන්න මේ app තුන. මම මෙන්න මේ tax for videos කියන app එකේ link එක description box එකට දාන්නම්. ඔයාලා එකෙන් අරන් මෙන්න මේ app එක install කරගන්න. දැන් මම මගේ YouTube app එක මෙන්න මෙතන open කරගන්නවා. මේ වීඩියෝ එක skip කරන්න එපා කොතනකදීවත්. ඒක මුලින් ඉඳන් බලන්න. දැන් අපේ YouTube app එක මෙන්න මේ විදිහට loading වෙනවා. හරි. දැන් ඔන්න ඔතන අපේ YouTube app එක loading වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලා search කරන්න ඕනේ මෙතන search bar එකේ දැන් මම කලින් කිව්වා how to make a YouTube channel. අන්න ඒ විදිහට ඔයා search කරගන්න ඕනේ. දැන් ඔයාගේ වීඩියෝ එක ඒක නම් ඔයා එයාගේ title එක මෙතන search bar එකේ දෙන්න ඕනේ. how to make a YouTube channel. දැන් මම ඔන්නම මගේ search bar එකේ දුන්නා එහෙම ඒ තමයි title එක. දැන් මම මේක ඔයාලට ටෙස්ට් කරන්න කියලා දෙන්න. ඔයාලා මේක හරියට කරගන්න. දැන් ඊළඟට ඔයාලට පේනවා එක එක කට්ටිය දාලා තියෙන එක එක වීඩියෝස්. මෙතනින් ඔයාලා තෝරගන්න ඕනේ මෙතන තියෙනවා පළවෙනියට මේනවා මේ සර්ච් බාර් එකේ උඩින්ම පේන චනුක්ස් ඇකඩමි එකේ YouTube channel එකක් හදන විදිය. දැන් ඔයාලා ඒක link එක මෙතන copy කරගන්න ඕනේ වීඩියෝ link එක. ඔයාගේ සර්ච් කරලා පස්සේ එන පළවෙනි වීඩියෝ එක. මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. ඔයාලා අන්න එක සර්ච් කරගෙන මේක link එක copy කරගන්න. දැන් මම මේකේ link එක copy කරගන්න මෙන්න මේ විදියට. හරි මෙතන දැන් copy link දෙන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ YouTube app එකෙන් අයින් වෙලා මෙතන තියෙනවා tax for videos. මේ තියෙන්නේ මෙන්න මේ app එක open කරගන්න. දැන් මම මෙන්න මේ app එකත් open කරගන්නවා මෙන්න මේ විදියට. දැන් මෙන්න මේ විදිහට අපේ app එක loading වෙනවා. දැන් loading වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට පේනවා මෙතන search bar එක. මේ තියෙන්නේ මේ search bar එක. මෙන්න මේ search bar එකේ ඔයා අර link එක paste කරගන්න ඕනේ. දැන් මම මෙන්න මගේ ඒ link එක paste කරගෙන මෙතන search දෙනවා. දැන් ඔන්න ඔය විදිහට අපේ මේ වීඩියෝ එක මෙන්න search වෙනවා මෙන්න මෙතනදී පුළුවන් අපිට එයා දාලා තියෙන ඔක්කොම text ටික මෙතනින් copy කරගන්න. දැන් මෙතනින් ඔයාට ඕන text ටික තෝරගන්න. දැන් එයා දාලා දෙනවා චනුක්ස් ඇකඩමි කියලා අන්න ඒව ගන්න යන්න එපා. ඔයාලා ඒක ගන්න නැතුව මෙතන මේ ඔයාට අවශ්‍ය ටික විතරක් අරගෙන මෙතන copy කරගන්න. දැන් ඔයාලා කරන්න ඕන මෙතන copy මෙතන තියෙනවා copy කියන්න. මේ තියෙන්නේ මම ඔයාලට පෙන්නන්න. මේ තියෙන්නේ copy. මේ තියෙන්නේ copy all. මෙන්න මේ copy all කියන එක select කරගන්න ඕනේ. මෙතන මේවා දෙන්න එපා. ඔයාලා මේවත් ඕන නම් දෙන්න. මෙතනින් පුළුවන් අපිට අපි select කරගන්න විතරක් copy කරගන්න. මෙතනින් පුළුවන් මෙයා ගාව දෙන ඔක්කොම text ටික copy කරගන්න. මම මෙතන copy all කියන එක මෙන්න විදිහට දුන්නා. ඊට පස්සේ කරන්න ඕනේ ඔය YT Studio app එක install කරගන්න. දැන් මම ඒකත් install කරගෙන ඉවරයි. මම මෙන්න මේකත් මෙතන open කරගන්නවා. මම මේ app දෙකේම link එක description box එකට දාන්නම්. හරි. දැන් ඔන්න YT Studio එක ගැන මම හැමදේම කියලා දෙන්න යන්නේ නැහැ. මම ඔයාලට මේක මම මේ වීඩියෝ වල අදාළ කරුණු විතරයි කියලා දෙන්න. මම කලින් වීඩියෝ එකක් ගෙනාවා. ඒ ගැන මම YT Studio ගැන ඔක්කොම ටික කියලා දුන්නා. හරි. දැන් මම මට ඕන වීඩියෝ මෙන්න විදිහට තෝරගන්න. මම මේක කලිනුත් කිව්වා මම මේක කරන්නේ ඔයාලට පෙන්වන්න විතරයි. දැන් මම ඔයාට ඔයාගේ වීඩියෝ එකම select කරා. මෙතන ඔයාලා මෙන්න edit කියන එක දෙන්න ඕනේ. මම ඔයාලට අවසරයක් පෙන්වන්න මෙන්න මේ edit කියන එක. මේ තියෙන්නේ එතනින් මේ මම ඔයාලට පෙන්වන්නම්. ඔයාට ඔන්න වීඩියෝ එක මුලින්ම ක්ලික් කරගන්න ඕනේ. කියන්නේ ඔයාට ඕන වීඩියෝ එක. දැන් මම තෝරගන්නේ මෙන්න මේ වීඩියෝ එක. දැන් මම මෙන්න මේක තෝරගත්තා මගේ වීඩියෝ එක. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන මේ තියෙන pencil එක icon එක මෙන්න මේ අන්නේ icon එක ක්ලික් කරගන්න ඕනේ. ඉතින් pencil icon එක ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේක loading වෙනවා අපේ ඒ pencil icon එක ක්ලික් කරාට පස්සේ ඊට පස්සේ ඔයාලට වෙනවා tags category comments and more. මෙන්න මේක ඕගොල්ලෝ ක්ලික් කරගන්න ඕනේ. මෙන්න මේක. දැන් මම එන්න මේකත් ඔන්න ඔද ක්ලික් කරගත්තා.
ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන දැන් ඔයාගේ මෙතන ටැක්ස් කියන මේ සෙක්ෂන් එක යට දාලා අර ටික පේස්ට් කරගන්න ඕන. අර ටැක්ස් ටික. දැන් මම එන්නේ ටැක්ස් ටික මෙන්න විදිහට පේස්ට් කරගන්න මෙන්න මෙතන. එයාගාව තියෙන ඔක්කොම ටැක්ස් ටික මම පේස්ට් කරගත්තා. දැන් මෙතන එයා දාලා තියෙන ටැක්ස් පොඩ්ඩයි. ඔයා නැත්තම් වෙන වීඩියෝ එකක් අරන් එයාගාව තියෙනවා නම් හොඳ ටැක්ස් ඒ ටික මෙතන දාගන්න. ඊට ඔයාලා ටැක්ස් ටික දාලා ඉවරනට පස්සේ දැන් මෙතන තියෙන IT කියලා ඒ කියන්නේ it කියන වචනේ අන්න ඒක තමයි මෙතන තියෙන්නේ. ඔයාලා දැන් ඔයාගේ අනිවාර්යයෙන්ම ටැග්ස් වලට අන්තිමටම ඔයාගේ channel එකේ name එක දෙන්න ඕනේ. ඒකට ඔයා කරන්න ඕනේ දැන් එයාගාව තියෙන අන්තිම tag එක යටතේ ඔන්න කමාවක් දීලා space එකක් දීලා ඔයාගේ search මේක දෙන්න ඕනේ. channel එකේ name එක. මම එන්නේ ඒක ඔන්න ඔය දෙනවා මගේ channel එකේ name එක. ඊට පස්සේ මෙතනින් අයින් වෙන්න. අයින් කරලා මෙතන උඩ දින save. මෙතන save මෙන්න මේ save කියන එක දෙන්න ඕනේ. මෙතන save මෙන්න මේ save කියන එක දෙන්න. දැන් මම මෙන්න save කියන එක දෙනවා මෙන්න මේ විදිහට. දැන් ඔන්න අපේ search bar එකේ දැන් මේ search bar එකට මේක යනවා. ඒ කියන්නේ කවුරුහරි search කරොත් අපේ වීඩියෝ එකත් ඒ අතරට එනවා. මේක ටිකක් දවස් යනවා මේක load in වෙලා අනිත් අයගේ අතරට යන්න. මම හිතනවා මේ වීඩියෝ වල ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා. මම මගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා මගේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතන මම අලුතෙන් දාන වීඩියෝස් වල notification එක එන්න ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මගේ Facebook page එකට ගිහලා like එකක් දාන්න. මේ වීඩියෝ එක බලන්න යාළුවන්ට share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක් ජය වේවා.